Hello friends, sitting at the Sada Imperigan of YouTube channel. Manga the gold kid and had the coding and website and money current year. Up here and very very up having up moving screen negative right click again new key option negative hilla text document dana. It was a demo text document namadana and dana on here. මෙම අනුබිනු කියලා නමක් දැම්මට පස්සේ ඊට පස්සේ මේ මෙතන txt කියලා තියෙනවා. අපි මේක හදන්නේ html වලින්. ඒක නිසා අපි මේක මකලා html කියලා දානවා. හරි. දැන් අපි html කියලා දාලා ඉවරයි. ඊට පස්සේ මෙතන අහනවා මේක change file name only මම ඊට පස්සේ yes කියන එක දානවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ එකට තමයි වැදෙන්නේ. ඊට පස්සේ මම ඒක ආයෙත් right click කරගෙන මේ open with කියන එකේ මට ඕන එකක් මම දානවා notepad කියලා notepad එකෙන් දාලා ආයෙත් දානවා ආයෙත් ඊට පස්සේ මෙහෙම open දාලා Microsoft EDGE එක මම open කරනවා හරි දැන් අපිට ඕපන් වෙනවා දැන් අපිට ඕන් වුණා අනුවිනු වෙන මේක තමයි අපි හදන්නේ ඊට පස්සේ අපි මේකේ ගහන්න ඕනේ මම මගේ මේකේ නම ගහනවා මම දැන් අනුවිනු කියලා හරි දැන් අනුවිනු කියලා මේක ෆයිල් කියන ඔප්ෂන් එක ගිහලා සේව් කරනවා සේව් කරලා අපි අර අපි තෝරගත්ත මෙන්න මේකට ගිහිල්ලා මේකේ තියෙනවා මෙහෙම රිෆ්‍රෙෂ් කියන එක ඔබනවා රිෆ්‍රෙෂ් කරලා පස්සේ මෙහෙම කරගිලා මෙන්න අනුබිනු කියන එකක් එනවා මම දැන් මේක ගහලා තියෙන මේක මෙහෙම කරලා හරියන්නේ නැහැ අපි එහෙනම් අපිට ඕන මේක මකන්නත් පුළුවන් ආයෙත් ඒක මෙහෙම කළා ඒක මකලා ඊට පස්සේ ෆයිල් වලට ගිහලා සේව් කියන එක බලලා ආයෙත් මේක මෙහෙම කරා ඒක නැట్లా හරි ඊළඟ බලමු මුලින්ම අපි දාලා html කියලා දාලා දාන්න ඕනේ හරි ඊට පස්සේ අපි මේ end දෙකක් වගේ දාලා ඊට පස්සේ එතනින් දාන්න ඕනේ head මෙහෙම කියලා මේ head කියලා දාලා මෙන්න මේක මෙහෙම දානවා ඊට පස්සේ ආයෙත් end දෙකක් යනලා body කියලා දානවා මෙහෙම බොඩි කියලා එකක් දාලා ඊට පස්සේ ආයෙත් එක වහනවා. හරි දැන් මෙහෙම end දෙකක් ඔබනවා. ඊට පස්සේ ආයෙත් මෙහෙම h1 කියලා දානවා. හරි දැන් h1 කියලා දාලා අපිට ඕන එකක් දැන් ලියන්න පුළුවන්. මම ලියනවා please subscribe my channel කියලා. subscribe my channel හරි මේ channel කියලා දාලා ඊට පස්සේ ආයෙත් අපි අර brackets ටික දාලා h1 කියලා දානවා. හරි දැන් දාලා ඉවරයි. දැන් අපිට මේ විදිහට පුළුවන් h2 h3 දාගෙන දැන් අපි මේක ආයෙත් ෆයිල් වලට ගිහිල්ලා සේව් කරනවා. සේව් කරලා මෙතනින් ආයෙත් රිෆ්‍රෙෂ් කරනවා. රිෆ්‍රෙෂ් කරලා ඔන්න දෙනවා please subscribe my channel. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතෙනවා නම් subscribe like එකක් දාන්න comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අද ගියා සුබ දවසක්. subscribe කරන්න යන්න අමතක කරන්න එපා.